ඇසිදිසිමානෙන් ඔබ්බට කෙම්මුර අඩවිය අඩවිය හපේ මහත්තයා මොකද මොකද මේ කඩාගෙන විඳගෙන පෙනුනේ නැද්ද මං හිටියේ ලොකු රාජකාරියක් කරන ගමන් කියලා අනේ මට සමාවෙන්න මොකද සමාව ගන්නට ඔය මේක ඉගෙන ගන්න කරන දෙයක් ඈ ඔය දන්නවනේ මං කාත් එක්කද රාජකාරි කරන්න කියලා නේ එහෙමයි එහෙමයි මිනිස්සයෝ නෙමෙයි මෙතන ඉන්නේ අමනුස්සයෝ එහෙමයි එහෙමයි පොඩ්ඩ එහෙම හේ වුණා නම් මුළු ජීවිතේම අනුතුරේ වැටෙනවා කියලා දන්නව නේද නෝ ඒත් පොඩ්ඩ මේක අහන්නකෝ මට කිසි දෙයක් අහන්න ඕනේ නැහැ මේ වැඩේ කරගන්න දීලා මෙතන යන්න අනේ මහත්තයා පොඩ්ඩ අහන්නකෝ ඔකෝ මේ කවදාවත් නැතුව දෙයක් එකසරයක් කිව්වහම තේරෙන්නේ නැතේ මට තේරෙනවා ඒ තරුන්දට තේරුම් කරන්නේ කොහොමද කාටද ගුරුන්නාන්සේව හම්බ වෙන්න ආපු කෙනාට කෙමුර අඩවිය අඩවිය කෙමුර අඩවිය සිදිසි මානින්නේ ආලෝකයේ පිළිබඳව කතා කරන තැන අදත් සූදානම් කෙමුර අඩවියෙන් ඔබ ආමන්ත්‍රණය කරන්න ආමන්ත්‍රණය කරන්නේ කවුරුත් නෙමෙයි මමයි ಭಾರತී ගුරුන්නාන්සේ අයබෝන් ගුරුන්නාන්සේ අයබෝන් අයබෝන් ගෝලියා කවුරු ආමන්ත්‍රණය කරන්නද අපි දෙන්න නේද අපි දෙන්න නේද ආ හයිගම කිව්වා ගම්පලේ කිව්වත් අපිම තමයි ಭಾರತී ගුරුන්නාන්සේ දැන් අද මේ අපේ කතාව පැත්තට අවධානය යොමු කරොත් ටිකක් පරණ කතාවක් ටිකක් කල් ගියපු කතාවක් තමයි මේ විදිහට මේ අපි කියන්න යන්නේ ඔබතුමා මේ දේ මාත් එක්ක මීට කලින් සාකච්ඡා කරා මෙහෙම මෙහෙමයි කියලා කතාව සැකවින් කිව්වා හැබැයි වැඩිදුර තොරතුරු කිව්වේ නෑ මම කැමති ඔබතුමාගෙන් වැඩිදුර තොරතුරු අහන්න ඔන්න එක දවසක් උදපාදර මේ අමුතු වර්ගයේ මිනිහේ අපේ ගෙදරට ආ බුරුසු රැවුලක් හැබ තියෙන ඇවිල්ලා හාමිනේට කියලා තියෙන වහාම වහාම ಭಾರತ ගුණාසට ඇවිල්ලා මා හම්බෙදි ගන්න මං ඇවිල්ලා ඉන්නවා කියන්න ආමිනක මේ අමුතු වර්ගයේ මිනිහෙක් ඇවිල්ලා අන්න ඔයාට වහාම ඇවිල්ලා හම්බෙන්නේ ආ කිව්වයි මම යන්න මොකද කිව්වේ නැහැ කවුද දන්නේ නැති නේද ඔක ගිමස් වස්තරේ ගලව ගන්නවා කියලා අපේ හාමිනේ සරයි ඔමිටියට අම්මද බල හාමිනේ බටයි කසුන්ටයි ශානීටයි නම් බොහෝම ආදරේ ඔය වෙන එකවත් ඔයගේ පාඩ දාගෙන කල්සම ගලව ගන්නවා අම්මපා ආපු එකෙක්ට තමන්ගේ වෙලා වෙනකන් එහෙන් ඉඳගෙන ඉන්න කියන්න. මං වෙන වැඩක් කියන්න. කිව්වා. ඉතින් උන්දේ කිය අපි තියෙන සීරම වැඩ නවත්තලා ගුරුනාන්සිට උන්දේ මුණ ගැහෙන්න එන්න කිය අපි කියලා. මොකද මගේ තැනට ඇවිත් මට මාන කරපු එක. අනේ මන්ද මහා උස මහත ගාම්භීර පෙනුමක් තියෙන උඩු රැවුල්කාරී. යමල්ලා එහෙනම් ඔක්කොටම කලින් ඌ මොකද කියලා බලන්න. කෙමුර අඩවිය සිදිසි මානින්නේ ආලෝකයේ පිළිබඳව කතා කරන්නේ ಭಾರತී මහත්තයා දැන් ඔන්න ඔබතුමාට පණිවිඩයක් එනවා නෝනගෙන් අමුතු පුද්ගලයෙක් ඇවිල්ලා ඔබතුමාව මුණ ගැහෙන්න මාත් හිතාගත්ත යන්න ඕන මුණ ගැහෙන්න ඕන නියම් පාට් එකෙන් එනවා නම් මම ඔක පුවක් කැල්ලට ගන්න බුලත් විදේ කියලා හිතාගෙන ගියා හම්බ වෙන්නේ මම විජේසුන්දර මුදලිගේ ඩොන් ඇල්ෆ්‍රඩ් සේනක විජේසුන්දර මුදලි. මන් නොදන්න විජේසුන්දර මුදලි. මං ඔයව හම්බ වෙන්න ආවේ පොඩි උදව්වක් ඉල්ලන්න. හැබැයි නිකන් නෙවෙයි. මං ඒකට කාසි පණන් දෙනවා. ඔක්කොටම කලින් ඔහේ ඔය පුටු වෙන්න ගෙඩින්. මේ හාන්සි පුටුවේ ඉඳගන්න අයිතිය තියෙන්නේ ගුරුන්නාන්සේ පරපුර කෙනෙක්ට විතරයි. මං තමයි විජේසුන්දර වලව්වේ අයිතිකාරයා. ඒ වුණාට ඔහෙට මේ පුටුවේ ඉඳගන්න අයිතියක් නැහැ. මේක අපේ પરම්පරාවෙන් පැවතෙන පුටුවක්. දැන් කියමුකෝ බලන්න ඔහෙට මොකක්ද මගෙන් අවශ්‍ය වෙලා තියෙන උදව්ව කියලා. මම මේ වෙලාවේ මහා අකරදැබ්බෙකට මූණ දීලා ඉන්නේ. ඒ මොකක්ද? ළමාතැනිගේ කකුල් දෙකම කොර වෙලා. දැන් ළමාතැනි ඇඳට වැටිලා ඉන්නේ.
ඒ මොනව කරන්නට ගිහින්ද? වෙදහාමුදුරන්ට පෙන්නුවේ නැද්ද? පෙන්නුවා. ඒ වුණාට බෙහෙත් වලට කිසි ගුණයක් නැහැ. තාම ඇඳෙන් නැගිට ගන්නටවත් බෑ. අපේ ගමේ කට්ටඩියා ගුරුකමක් කළා කියලා තමයි දැනගන්න ලැබුණේ. ගමේ කට්ටඩියා ගමේ මිනිහෙක්ට නිකම්ම ගුරුකම් කරන්නේ නැහනේ. නේ? මේ අපි අතර පොඩි බහිම්බස් වීමක් ඇති වුණා. මං කිව්වනේ. හැබැයි ඉතින් ඒක පොඩි බහිම්බස් වීමකින් කෙලවරුණා කියලා නම් හිතන්න අමාරුයි. ඒ මොකද? කෙම්මුර අඩවිය. අඩවිය. මට මල පැන්න බල කියනවා වගේ. ඇයි? මූ ඇවිල්ලා මගේ හාන්සි පිටුවේ හාන්සි පයිස්සක් දාලා. බරියක බංගේ පුටුවේ බංගේ ගෙදර මට ගරන් දාගෙන මේ නෝනත් ඇවිල්ලා කිව්වනේ මේ මිනිකා අමුතු පුද්ගලෙක්. අමුතු පුද්ගලෙක් කියලා. කිසිම කට්ටඩියෙක් පොඩි දෙයකට ගුරුකමක් කරන්න මහන්සි වෙන්නේ නැහැ. දවසක් ඕකා මා එක්ක එකට එක කියෝගෙන ආවා. එතනදී පොඩි වචන හුමාරුවකුත් උනා. පස්සේ මං උඩ බස්තමෙන් පාරක් ගැහුවා. අහවල් එහෙකටද ඔහේ තව මිනිහෙක්ට ගහන්න ගියේ? ගුටිකාගෙන ජීවත් වෙන්න ඒ ගමේ මිනිස්සු ඔහෙලගේ අතපල්ලෙන් වැටලා නෑනේ. මං විජේසුන්දර වලව්වේ විජේසුන්දර මුදලි. තමුන් මොකා වුණත් මට කමක් නෑ. ඒත් කිසි මිනිහෙක්ට අයිතියක් නෑ තව මිනිහෙක්ට අත උස්සන්න. වැඩි තර්ක ඕනේ නෑ. මං ආවේ ඔහෙට ළමා තනියව සනීප කරන්න පුළුවන්ද කියලා අහන්න. මොකෝ කියන්නේ? ගමේ නගරං ගම්මායිමේදී තියාගන්න එපා කියලා කතාවක් අහලා ඇතිනේ නේද? මොකක්? තමුසේගේ භාෂාවෙන්ම කියනවා නම් මං තමුසේ ගැන තමුසේරත් වඩා හොඳින් දන්නවා. ඒ කට්ටඩිය ඔය කරලා තියෙන්නේ ඉබ්බගේ ගුරුකම. හැබැයි ඒක කරලා තියෙන්නේ තමුසේගේ ගෑණිට නෙමෙයි. එහෙනම් තමුසේට. මොකක්? තමුසේට කරපු එක නරක වෙලාවට වැදුනේ ගෑණිට. ඒකයි දැන් ඔය කොරවලා ඇඳට වැටෙන්න උනේ. ඔය විදියට උපරිම තව 3 මාසයක් ඉඳීවි. ඊට පස්සේ ඉතින් සෙත්ත පොච්චි තමයි. මේ මට කොහොම හරි ළමා තැනීම බේරලා ඕනේ. මල් ළඟට එන්න කලින් තව ගුරුනාන්සේලා ගානක් ළඟට යන්න ඇතිනේ. උන්දලා කියන්න ඇතිනේ ඉබ්බගේ ගුරුකම කපන එක කොච්චර අමාරු වැඩක්ද කියලා. ඒ කියන්නේ තමුසෙටත් බෑ. බෑ නෙවෙයි ඔයි. මට පුළුවන්. හැබැයි තමුසෙ මගේ කොන්දේසි වලට එකඟ වෙනවා නම් විතරයි. කියනවාකො බලන්න ඔයි කොන්දේසි ටික. කෙම්මුර අඩවිය. කෙමරට බියසි දිසිමානින් නිහනෝගේ පිළිබඳව කතා කරන්නේ භාරතී මහත්තයා. දැන් ඔන්න ඔබතුමාට පණිවිඩයක් කෙනවා නෝනගෙන්. අමුතු පුද්ගලයෙක් ඇවිල්ලා ඔබතුමාව මුණ ගැහෙන්න. ගරු ගාමිල්ල සපෝට් එකක් මට දුන්නා. වහාම ඇවිල්ලා හම්බෙන්න කියලා. එකක් මදිවට දෙකක් හාන්සි පුටුවෙත් දපලා. දැන් ඉතින් කතා කරන්නම සුදුසු වෙලාව. ලේෂ්වාස බඩුවන්නේ නෙවේ. යා තමයි විජේසුන්දර වලව්වේ විජේසුන්දර මුඩ්ලියර්. ඉංග්‍රීසි කාලේ හැබි ලැබිච්ච පදවි තානාන්තරණය වා. ඉතින් තාම ඒ යුගේ ඉවරම නෑ. තාම නස්ථාවශේෂ තියෙනවා. ඔය විජේසුන්දර මුඩ්ලියර් මුඩ්ලියර්ගේ තෝල්ක බුදුරාලි කියන බුදුලි කියන කෙනේ ඒ තාම ඉන්නවා. මං පොර ඇඳින්නා. නම ඇඳින්න බව පෙන්වේ නෑ. මන් දන්නා මේ අකාට තියෙනවා මහ විශාල පොල් වතු රබර් වතු තියෙනවා. හැබැයි තිබ්බට හනස්සක් අහුල ගන්න ගමේ මිනිහෙකුට ඉඩක් නැහැ. ඒ ජාතිය නගරංකාරයා. උගේ එහෙයන්ට විතරයි 10ට නම් එයාට විතරයි වැටෙන රබර් දර කෑල්ලක් අහුල ගන්න පුළුවන්. නැත්තං අරන් එලව ගන්න බැල්ල බල්ලන්ට වගේ පලෑව යන්න. පලෑව යන්න කියලා හනස්සක් අහුල ගා වැටේට පොල් ගෙඩියක් අහුල ගන්න බෑ. ඒක මං ඇඟෙව්වේ නෑ. හැබැයි ඌට එකක් අමතක වුණා. මොකද්ද? ගමේ නගරං ගම්මායිමේ නෑ සර්. ගම්මායිමේදී නෑ ගමේ නගරං.
මම අඳුරුල්ල එතකම් මම කිව්වා ගෙල මාත් පොරට උගුර සල්බුරුල්ල ඇරලා ඔය පුටු එන්න ගිටන මන්ද ඔය පුටුව පාරම්පරික මගේ මීපේ පරම්පරාවේ ආචාර්යවරුගේ පුටුව ලේස් බල ඔක් ගෙවිල තියන්නේ වැලි කද්දාසියෙන් මැදල්ලි මේ අතර පහයට බයි ගෙවිල තියන්නේ ආ මන්ත්‍ර ගුරුකම් පාඩම් කරනකොට ඒව මතක් කරගන්නකොට සිහි කරනකොට පුටුවේ වාඩිලා තමයි සිහි කරන්නේ මගේ පරම්පරාවේ ලොකෙට් එක පොල්ලන්ට දෙන්නේ නැහැ වාඩි වෙන්න නමුත් ආචාර්යවරුන්ට වාඩි වෙන්න දෙනවා දැන් මගේ පුංචි මාමා වහම උන් දාස පුටු වාඩින්නේ මං අනේ මම වෙන පුටු වාඩි වුණා මගේ සල් මාමේ මෙහෙන් වාඩියෙන් මෙහෙන් වේදිරිස් ගුරුනාසේ මෙන් වාඩිය මේ මේ පුටි වාඩිය මේ පුටි වාඩිය වාඩල පොඩ ගිබන් අරගමු කියලා කියන තෙලේ ඉස්කුරුන් සාවා මේ පුටි තමයි වාඩියෙන් හා මේක අපේ පුටුවනේ බල උන් අපේ පරල කට්ටිය ඒගොල්ලෝ ටික ඉති දින මොකද නැගිටි මොයි පුටු එක මූ ගොරසෙන් ඔය මං කවුද කියලා දෙහිදී ඇයි කියලා මං දන්නේ නැහැ කවුද කියලා මම දන්නව පොර අපේ පුතුම දන්නවා මට හීමුදලිත් එකයි මහමුදලිත් එකයි නැගිටනන් තව පාරක් කියන්නේ දෙන්නේ නැහැ කියලා නැගිටලා විස්තරේ කිව්වා කේව නැතම ඌ පුටුවට තියලා අලවනවා නැගිටින්න පිටින් හවස වෙනක දැන් එතකොට ළමා දැනීම හොඳ කරන්න මට තමුසේගේ කොන්දේසි වලට එකඟ වෙන්නත් වෙනවා එහෙමනේ කොන්දේසි කියන්නේ මේ ඔයගේ ඉඩම් කඩන් ටික මට ලියා ගන්න දෙන්න කියලා ඉල්ලනවා නෙමෙයි ඉල්ලුවත් දැන් ඉතින් මට එහෙමට දෙන්න කියලා දෙයක් නැහැ. පළවෙනි කොන්දේසිය තමයි අර තමුසකින් ගුටි කාපු ගමේ කට්ටඩි උන්නව හම්බෙලා තමුන්ගේ ඔය බස්තම එයාට දීලා එයාගෙන් සමාව ඉල්ලන්න ඕන. එකඟද? සමාව ඉල්ලන්න මම? ඇයි බැරිද? නෑ නෑ. පුළුවන්. දෙක. දර කෑල්ලක් කනස්සක් අවුල ගන්න තමුන්ගේ වත්තට එන මිනිස්සුන්ව එළවන එක නවත්තන්න. හරි. තමුන්ගේ වත්ත උඩින් වැටිලා තියෙන අඩිපාරෙන් මිනිස්සු ගමන් කළා කියලා වත්ත ගිලා බහින්නේ නෑනේ නේ? ඒකට ගම්මුන්ට ඉඩ දෙන්න ඕනේ. ඒකනම් කරන්න බෑ. ඒ මොකද? කාලෙකට පස්සේ උන් එයි එතනින් පාරක් තියනවා කියලා මාත් එක්ක නඩු හබ කියන්න. ඒ ඉතින් කාලෙකට පස්සේ තමුන් හිටියොත් නේ? ඒ කිව්වේ? මේ ඔක්කොම කරන්න තියෙන්නේ බොහොම සුළු කාලයයි. අර ඇඳට වැටිලා ඉන්න ගෑණි මැරිච්ච ගමන් ඊළඟට තමුසේ. මේක නතර කරන්න දෙවියන්ටවත් බෑ කියලා මතක තියාගත්තොත් හොඳයි. අනික ගමේ මිනිස්සු එහාට මෙහාට යන්න ඒ අඩිපාර පාවිච්චි කළාට තමුන්ලා වගේ අනුන්ගේ ඉඩම් මැද්දෙන් පාරවල් ඉල්ලලා නඩු කියන්න තරම් ඒ අහිංසක මිනිස්සු කපටි නෑ. හරි හරි. මම මගේ ඉඩම මැද්දෙන් ගම්මුන්ට යන්න එන්නත් දෙන්නම්කෝ. දැම්මත් තමුසෙට පුළුවන් ද ළමා තැනීම සනීප කරලා දෙන්න. අන්න හරි. තමුන්ට වැඩිය දේවල් කරන්න පුළුවන් තමුසෙට වඩා ලොකු මිනිස්සු ලෝකේ තව ඉන්නවා කියලා හිතා ගන්නවා. මං කියපු දේවල් ටික කරලා තව දවස් 7කින් ආ එනවා. මං ওই අභියෝගේ බාර ගන්න ලෑස්ති. කෙම්මුර අඩවිය අඩවිය වැඩි වෙල කෙල වෙලා තින්නේ මෙහෙමයි. ඒ ගමේ කට්ටාරි උන්න හැයට මේ අකා බස්තබෙන් කෙලලා. ඌ දීලා ඉබ්බගේ ගුරුකම අස්සිනා ඉබ්බගේ ගුරුකමේ දුරුත් හරිම අමාරුයි කපන් කතාව නම් හැබෑව කොහොම කැපුවක් කැපෙන්නේ මං ගුරුකම් විස්තර කරා නම් පස්සේ ඌකම මේ මාම හොයාගෙන ආවේ ඔහෙට කපන්න පුළුවන් කියලා මට ආද මට පුළුවන් බැරි නෑ හැබැයි මං කියන කොන්දේසි වලට යටත් වෙලා ඉන්න ඕන මං රටක් රජ කිල්ලන්නේ නෑ නේවා එහෙම ආවොත් කරනවා නැත්තම් අන්න දොර ඇරලා තිනවා යන්න පුළුවන් අපේ මහත්තයා අර එදා කියපු මිනිස්සේ ආයෙ ඇවිල්ලා ඉන්නවා කවුද අර සීරම වැඩ දාලා මහත්තයාට එන්න කියපු කෙනා ආ කොහෙද ආ ඉස්සරහා ස්තූප පඩේ ඉඳගෙන ඉන්න
ඇය දුන්දා ඔක්කොම වැඩ නවත්තලා මට එන්න කිව්වේ නැද්ද? නෑ නෑ. අතනම් කිසි කලබලයක් නැති පාට. මේ කියන්නේ මිනිහ හැදිලා. යම් බලන්න. හොඳයි. ආ ගුරුනාන්සේ. මං ඒත් මේ කලබල කෙලේ නෑ වැඩක්ද කියලා හිතලා. ආ ඒක හොඳයි. අර කට්ටඩි උන්දට බස්තම ගිහින් දුන්නද? ඔව් ඔව්. මං ඒක එදාම කළා. ආ එහෙනම් මාත් පොරොන්දු වුණ විදිහටම ඉබ්බගේ ගුරුකම කපලා දෙනවා. හොඳමයි. හැබැයි එකක් හොඳට මතක තියාගන්න ඕන. ඒ මොකද්ද ගුරුනාන්සේ? මේ වැඩේ හිතන තරම් ලේසි නෑ. බොහොම බරපතලයි. මං ගුරුනාන්සේට ඇති වෙන්න කාසි පණන් දෙන්න. කාසි පණන් ගත්තා වගේ නෙවෙයි. මේ ගුරුකම කරපු කෙනා මතුරලා නූල පන්නවලා ඉබ්බෙක්ගේ කකුලේ නූලක් වැඳලායි තියෙන්නේ. හැබැයි ඉබ්බා දියේ ඉන්න වෙලාවක නම් එහෙම කරලා තියෙන්නේ අපි ගොඩ තීන්දුවක් කැපුවට මේක කැපෙන්නේ නැහැ. ඒක ජල තීන්දුවකින් කපන්න ඕන. ඒත් ඒ වෙලාවේ ඉබ්බා ගොඩ හිටියොත් ඒත් ඒක කැපෙන්නේ නැහැ. ඉබ්බා කකුල් ටික කට ඇතුළට අරන් හිටිය වෙලාවක් නම් ඒ වෙලාවට කැපෙන්නේත් නැහැ. මේක මහා නපුංසක තීන්දුවක්. හැබැයි ඉතින් මං දැන් වැඩේ බාර අරන් ඉවරයිනේ. ඒ නිසා කොහොම හරි මම මේක කරනවා. අනේ ගුරුන්නාන්සට බොහොම පිං. මට කොහොම හරි ළමා තැනීම නැගිටවල දෙන්නකෝ. අතින් කරකවල කඩාගත් පුහුල් ගෙඩි දෙකකුයි හොඳට කැපෙන කඩු දෙකකුයි කඹේකුයි මට ඕනේ. ඒ වගේම මුදලිගේ වත්තපල්ලෙහයින් අලුතෙන් පොල් අතු මඩුවක් හදලා තියන්නත් ඕනේ. ඒ මඩුව වටේට ආවරණය කරලා තියෙන්නත් ඕනේ. මං දවස් තුනකින් එනවා. කෙමරට බියස දිසුමානින් යාලෝකයේ පිළිබඳව කතා කරන තැන භාරති මහත්තයා දැන්නොන්න මුදලිතුමා ආවා වැඩේ කරගන්න. ඕන්න මුදලි දැන් බලල් පැටික්ව ගියාව දවස් හතකට පස්සේ. හොදා මං එන්න කියලා කොකටත් වර පෙමදාස යන්න වර විල්බට අයියේ යන්න කියලා මට අවශ්‍ය මිනිස්සු ගත්තා. හොඳේ ගුණපාලයාවන ගුණපාලය කියන්නේ මේසම් බස් කෙනෙක්. හැබැයි මැරයා, හොඳ මැරයා, හොඳ හතරයම් පුරුෂයා. ඌ ගහයි 50කට ගහයි. බැරනම් තමයි ඉනේ තියෙන පීයා දින්නේ එළියට හොඳ කිරිච්චි පීයක් ඉනේ ගාගෙන ඉන්නේ කොයි වෙලාවයි. මේසම් බස් ගුණපාලක ගුණපාල බත වයන මාත් එක. එහෙනම් සර් මං එන්නම් කියලා හුත්තාව. අපි ගියා කෙලිම ඉස්සෙල්ලා කටාදී උන්නේ නැහැ ගේ විපරකරන් ඒට ගියා. එමු ඇතුළට. මං ඔය ගැන අහලා තිබ්බට දැක්කේ අද නෑ. එහෙනම් අඳුරගත්තේ? මං දරන් හිටා ඔය අදහෙට මෙන බව. අලුත් බස්තමකුත් හම්බුණානේ. ඔව් ඔව්. සමාවෙන්ට මෙන්න මගෙන් තෑග්ග කියලා අන්නර බස්ම මට ගෙනත් දීලා ගියා. ඒකම මැදයි උන්දගේ ගණන් බහින්න. මං තව කොන්දේසි ටිකකුත් දැම්මා. ඉස්සරහට ඒ ටික මුළු ගමේම මිනිස්සුන්ට බලාගන්න පුළුවන් වෙයි. අනේ හොඳා. අපේ ගමට ආපු එකේ අද තවුන්න හේ මගේ ගෙදරින් බත් කඩක් කාලම යන්න ඕන. ඒක නම් බොහොම හොඳ යෝජනාව. සුමනාවතියේ අද අපේ මේ ගුරුන්නාංශ මහත්තයාටත් එක්කම දවල් කෑම ටිකක් ලෑත්ති කරපන්. මේ ඒක නෙමෙයි උන්නේ. මේ බොලත් පිටක් කනමයි පස්සෙකම් ගුරුන්නාංශගේ කැමැත්ත. උන්නේ දැන් අර ඉබ්බ කොයි මොකෑ බොල හිනා වෙන්නේ? තමුන්න හේනම් හොඳ වැඩකාරයෙක්. එමුකෝ නැත්තම් කොහොමද ඉබ්බ මංගාව ඉන්නවා කියලා දැනගන්නේ? ඌ පිළිකන්න පැත්ත තියෙන වතුරවලක දාලා ඉන්නවා. එහෙනම් අපි දෙන්න එකතු වෙලා මේක කපමු. ඔහේ ගොඩ තීන්දුව කපන්න හරියට ඒ වෙලාවට මම ජල තීන්දුව කපන්නම්.
කැමතිද? අනේ ඕක මොකද්ද ගුරුන්නාංශ? අරූට මගෙන් සමාව ගන්න සැරස්සුවට ගුරුන්නාංශ කියන ඕන දෙයක් මම කරන්නම්. එහෙමනම් හෙට නෙමෙයි අනිද්දා. සෙනසුරාදා මේ වැඩේ කරනවා. කෙම්මුර අඩවිය අඩවිය. ඇසිදි සෙමානින් නිහලෝකේ පිළිබඳව කතා කරන තැන කෙම්මුර අඩවිය භාරතී මහත්තයා දැන්නොන්න ඔබතුමා ගිහිලා වැඩේට ලෑස්ති වෙලා ඔන්න වැඩේ ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. ඉබ්බා ගුරුකමී ඉබ්බා කකුලේ එළියට දාගෙන ඉන්නකොට තුප්පට නූල් හදලා ගැට හිර කරන්නේ නැති ඕන කරන කෙනා මතුර ගන්න. මතුරලා ඕන කරනට පන්නවන නූල. පන්නවනකොට අපි හැංගිලා බලාගෙන ඉන්නවා. නම් නැත වෙන කෙනෙක් හරි බලාගෙන ඉන්නවා. පැන්න ඔව් පැන්නලා යනවා නේ රුඩි. ගිය ගාම ගැට හිර කරන්න ඕන. හුටුස් ගාලා. ගැට හිර කරා ඇවිල්ලි වෙලා හරි ඉබ්බගේ කකුලේ ගැට ගන්න. එක කකුලකේ ගැට ගන්න. ඔකයි ඉබ්බයි ගුරුකගේ. වරු තුනේ කොර වෙනවා. වරු තුනේ වරු නමෙන් දිවි මකුලුවා වගේ හන්න බොන්න තමාරු වෙනවා. මැරෙන්නේ හැබැයි දස දුක් විඳින දස රෙද්ද උද කරන්න තියන්න බෑ එළියට. එච්චර නපුරු ගුරුකම ගොඩ තීන්දුව කැපුවොත් ඒකෙන් නම් ඔය අපි තොවිල්වල කපන තීන්දුව කැපුවට කැපෙන්නේ නැහැ. ඔය හරිද නම් ජල තීන්දුව ඔබතුමා කියලා තියෙනවා. ජල තීන්දුවෙන් කැපුවොත් කැපෙන්නේ නැහැ. එහෙමනම් දෙන්න එකට කපන්න ඕන. එකෙන් මම ගොඩ තීන්දුව කපන වෙලාවට ගෝලයා ආසරේ විදිල්ලක් තියෙනවා. රචිනාව පතු කරනවා. ඔතකොට තමයි අරයා ජලයට එවෙන්නේ. එයත් පූල අතේ තියාගෙන වතුරට බහැලා ඉන්න යට යන්නේ. ඒකට හොඳ මේවා දාලා මේ ආර්සාව දාලා යන්නේ. හරියට මම කඩුවට පූල තියලා ගොඩ තීන්දුව කියනකොට අරයා වෙලිල පතු කරනවා. එයාට ඇහෙනවානේ බුස් ගාල ඉබ්බ වගේ යට ගිලෙනවා අතරේ ගිල්ල එයා යට දී යටද කපනවා. මම දිය උඩදි කපනවා ගෙදරදි තැන් දෙකේ මට කාරියන්නේ කපපු ගමන් ඉබ්බගේ ගුරුකම කැපෙනවා. ඒකත් මතක තියාගන්න ඕන එකක්. වැරදිලා හරි කපන වෙලාවේ කකුල ඇතුළට අරන් තිබුණොත් ඉබ්බ කටුව ඇතුළට අරන් තිබ්බොත් ගොඩ තීන්දුවට කැපෙන්නේ ඉබ්බ කකුලේ එළියට දාලා තිබුණොත් ගොඩ තීන්දුවට කොහොම ජල තීන්දුව කැපුවොත් කැපෙන්නේ ඔය දෙකටම කැපෙන්නේ නෑ. ඉබ්බ කටුව ඇතුළට අරන් තිබුණොත් කකුල කටුව ඇතුළට අරන් තිබ්බොත් ඔය දෙකටම කැපෙන්නේ නෑ. ඒක ඉතින් ඔළුවම පාවිච්චි කරන්න ඕන. වරුවක් විතර ඉබ්බට කන්න නොදී තියාගෙන ඉන්න. ඉබ්බට යන්න දෙන්නේ නෑ අපි. වරුවක් විතර ඉබ්බට කන්න නොදී තියාගෙන ඉඳලා හරියට කන්න වෙලාවට මිනිත්තු පහක් විතර තියලා කංගු බීටිය ගින්ද දානවා ඉබ්බට. ඉබ්බ එනවා බඩගිඩින්ද සතානේ ගිඩි ගාලා එනවා කකුල් දාලේ ඇවිල්ලා කනවා. කනකොට ඉබ්බ කකුල එළියේ තියෙන්නේ එළියේ දෙන අන්න ඒ වෙලාවට කැපෙනවා. කොහොම කැපුවා කැපෙනවා. ආ ගුරුන්නාන්සලා කියපු වෙලාවටම ඇවිත් නේ. මං කියපු දේවල් ලෑස්ති කරලා නේද තියෙන්නේ? එහෙමයි එහෙමයි. මේ තරම් ලොකු පිරිසක් එනවා කියලා මං දැනගෙන හිටියේ නෑනේ. මමයි විල්බර්ට් ගුරුන්නාන්සේ යරුණුකොට තව හොඳටම පීනන්න පුළුවන් හයිය හත්තිය තියෙන කීප දෙනෙකුත් අපිට අවශ්‍ය වුණා. ඒකයි මේ අයවත් එක්කන් ආවේ. ඒ මොකටද? ජල තීන්දුව කපන වෙලාවට මං දියේ ගිලුණට පස්සේ ආපහු ගොඩට ආවේ නැත්තම් මාව ගොඩට ගන්න කෙනෙක් ඉන්න ඕනේ. එහෙමයි එහෙමයි. බැරි වෙලාවත් ගලාගෙන යන දියඹේ මාව පල්ලෙහාට ගලාගෙන ගියොත් ඇදලා ගොඩ ගන්න ඔය එහාට වෙන්න තව දෙතුන් දිනක්ව තියලා තියන්නත් ඕනේ. මට තේරුණා ගුරුන්නාන්සේ. ආ තව දෙයක්. ඇයි ගුරුන්නාන්සේ? මට එක දෙයක් එදා කියන්න අමතක වුණා. ආ ඒ මොකද්ද? අපිට පොඩි වෙලාවකට මුදලිගේ තුවක්කුව ඕන වෙලා තියෙනවා. තුවක්කුව? ඔව්. ප්‍රශ්නයක් නෑ මං දෙන්න. හරි. ඕන් එහෙනම් පුහුල් ගෙඩි දෙකයි තුවක්කුවයි කඹෙයි අරන් අපි ගියා වත්තපාලා දාපු පොල්ලතු මඩුවට. හොඳයි. ඊට පස්සේ අපි මේක මතුරගෙන ඔයට යනවා. වෙඩි සද්දයක් ආවොත් කලබල වෙන්න දෙයක් නෑ. අපි ආපහු තුවක්කුව ගෙනත් දෙනකන් ඉවසීමෙන් ඉන්න ඕනේ. එහෙමයි එහෙමයි.
මේන් තියනම් මං ඔහෙට දෙන්න පොරොන්දු වෙච්ච කාසි. ඒක වැඩේ ඉවරයක් කරලාම ඇවිත් ගන්න. වැඩේ හරි ගියොත් දවස් 3ක් තෙල් සාත්තු කරාට පස්සේ ළමා තනියට නැගිටින්න පුළුවන් වෙනවා. එහෙමයි. ඇසිදිසි මානෙන් ඔබට විල්බට් අයියා තාව එක ලොකු දෙයක් හැබැයි ඈ. නැතුව නැතුව නැත්තම් දෙකම මතුරන්න වෙන්නේ අපි දෙන්නටනේ. එහෙනම් ඔන්න හැ ජල තියෙන්දුව මතුරන නිසා මට ගොඩ තියෙන්දුව මතුරලා ඉක්මනට ඔයට යන්න පුළුවන් වෙයි. අපොයි පුළුවන්. අනික පෙරළු මන්තර හැම මතුරන්ට ඕනේ නැහැ කියලාත් අපි ගුරුන්නාන්සේ වේල පහම කිව්වනේ. කතාව වගේ නෙවෙයි. ඔය කඹේ තදට බැඳහන්. නැත්තම් වතුර යටදී ඔක ගැලවුණොත් පළවෙනි පුහුල් අරයද්දිම මං ගිලිලා ඉඳි. ඒව වෙන්ට දෙන්නේ නැහැ අපේ ගුරුන්නාන්සි. මම් බිලි වෙලා හරි ගුරුන්නාන්සේ ගොඩට ගන්නවා. ආ කතාවෙන් කතාවෙන් කියන්න අමතු ගුණානේ. ඔය ඉබ්බගේ කකුල බැඳපු නූල කපලයින් කරහන්. ආ එහෙමයි එහෙමයි. මට මතක නැහැ ඒක දවසක් ඔයිදදී. වැඩි නීමේ වර්ගපල හරි. ඒත් ඕක මම කැපුවා. මගේ ගුරුන්නාන්සි ගියා. අනේ නැහැ බුදු වෙන්න මොන. කරන් දෙන්නේ ජීවල් ගුරුන්නාන්සි. ගෙල්ල එදා එයයි ඒ කපන්න හිටිය ජල තීන්දුව. ඒත් ඔයයි ගමේ කට්ටලීත ගොඩ තීන්දුව කපන්න හිටිය. මට ඉඳන් කිව්වා මං ඉඳන් කිව්වා පුතේ මට වතුර යන්න බෑ මට හෙම්බිස්සා වුණා වගේ. බක පපන් ජල මන් දන්න මං පොකුණු ජල තීන්දුවත් මන් දන්නවා. පොකුණු ජල තීන්දුව කපන්න ඕන පොකුණක බෑලා. මිරින් මේ කොහෙද ගගක් තියෙන ගගක් නෑ බා. මේ වලක් තියෙනවා මැටිගත්ත වලක්. ඒකෙදි කපමු. ගුඩ්නස් කියලා තමා එළිය මේව කරේ නෑ. යන්න ඉස්සෙල්ලා මැටිගත් වල ජොබ් මම දන්නේ නෑනේ. ඉන්නේට දානවා කඹය. ඒක තුන් දිනක් අල්ලන් ඉන්නේ මං ගොඩ යනකොට. මක් හරි වුණොත් ඇදලා ගන්නවා කඹෙන් මාව. ඊට පස්සේ එකෙක් බහලා දීබේ ඉන්නවා. මම එයා පහු කරන් දීබට යන්නේ නෑ. මං දන්නේ නෑනේ ජඹුරු එහෙම මං දීබට යන්නේ. මං ඊට මහපැතින ගොඩ කරේට වෙන්න. හැබැයි තුන්ට පහලින් ඉන්න ඉඳගෙන අතේ පොල තියාගෙන අවසාන මන්ත්‍රෙ තියෙන. හටක් ගාල යට ගිලෙනවා කඩුවෙන් කපනවා ඔඩොක්කේ තියාගෙන. කපලා පොල් කෑල් දෙක මතුවෙන්න ඉස්සලම මතුවෙන්න ඕන. එහෙම. ඉස්සලා පොල් කෑල්ල මතුනොත් ආයි මම් මතුවෙන්නේ නැහැ. මං එතනෙම කම්බස්. කපලා අති ගල්ලගෙන මම් මතුවෙන ඉස්සරහ. ඊට පස්සේ පොල් කෑල්ල අතාරින්නේ. කැපුවා. වර්ගපල හරි ඒක. මෙච්ච දෙයක් මේක. පවිද උදේ හාන් කියලා ගෙදර ඉල නෑ වතුර මන් දකන්නේ නෑනේ. නාලා ඉනිම් පාරේ මාත් ගැඩ ගුරුනා ජීවගුණාද නේ ජෙල් ගුණාස පස්සීටේ වතුර ජයට පාර නේදී. මාත් ඇයි ගිල්ල කපු වල පෙන්නන්න රවිවන් නෑ කාර කැපු අයියේ ස්වර්ගේ වැහනේ ගියේ රවිනෑ අපි ඒක ඉස්පත්තෙන් යන් කිව්වා. මාගේ අම්මේ බසිනා නරකාදි වලක බහැල තියෙනවා මේ අරක් බහින නරකාදි වතුර වලක බහැල තියෙන්නේ මේක හොඳ මේකක් කියලා ගුඩ්නාන්සර ලනු දෙලා ගෙදර අයියෝ මම හත් දවසක් නෑවා ගෙදර ඇවිල්ලා ගන්දස්කාරේ කොබරි ඔය විදිහට කතාව අවසන් වෙනවා. ඉමාරි මදනායක අපිට කතා ප්‍රචනා කරලා දුන්නා. හඬදායකත්වයේ ලබා දුන්න ජලේෂ් හොඳුගොඩ, මදුභාෂිනී කිරියැල්ල, චන්දනී රුකල් බණ්ඩාර, හර්ෂ දනංජය කියන හඬ නළු නිලියන් හඬදායකත්වයේ ලබා දුන්නු. නිෂ්පාදනයේ ශානිකා තරංගණීගෙන් වගේම අසුන් ඒ වික්‍රමසිංහගෙන් ඔබට කතාව කිව්ව මම ලහිරු ජයවර්ධන භාරති මහත්මයාත් එක්ක සෝදායක සුවර්ණාත්මක කවර ප්‍රාර්ථනා කෙම්මුර අඩවිය.